ආයිබුවන් අදත් මම ඔයගොල්ලෝ මගේ channel එකට ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඔයගොල්ලන්ට මීට කලින් කියා දීපු රෙසිපි එකක් අරගෙන අද ඇවිල්ලා ඉන්නේ. ඒකට හේතුව උනේ ගොඩක් අය මගෙන් ඉල්ලීමක් කරා මේක නැවත වතාවක් කරලා තව පුළුවන් විදිහට සරලව කියලා දෙන්න කියලා. ඒ තමයි ඔයගොල්ලෝ කවුරුත් දන්න ආප්ප. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද මට උපරිම ලේසි කරලා ඔයගොල්ලන්ට කියලා දෙනවා ආප් හදන්නේ කොහොමද කියලා. අපි බලමු ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද. ඉතින් මේකට අවශ්‍ය වෙනවා හාල් පිටි. මේ හාල් පිටි ගත්තාම මම කොටා ගත්තේ වනේ මමත් මේක කඩෙන් ගත්තා. මේ හාල් පිටි මේක ගොඩාක් මේ ෆයින්ම තියෙන්න ඕන. මේ හාල් පිටි කිලෝ එකයි. ඊළඟට ඊස් මට අවශ්‍ය වෙනවා ටීස්පූන් එකක් මේකට. මෙන්න මේ විදිහට මේ ඩ්‍රයි ඊස්ට් එක මේ විදිහට දාලා ඊළඟට මතක තියාගන්න මේක අනන්න මට අවශ්‍ය වෙනවා මේ රස්නේ වතුර. රස්නේ වතුර කිව්වහම ටෙම්පරේචර් එක උෂ්ණත්වය 35ත් 40ත් අතරේ තිබුණාම ඇති වතුර. මේ සීතල වතුර දාන්න එපා. මොකද නැත්තම් ඊස්ට් එක පිපෙන්නේ නැතු යනවා. ඉතින් මේ වතුර මත තියෙනවා. ඊළඟට මේක අපි මේ විදිහට ඉස්සෙල්ලා මේක හොඳ කවලම් කරගන්න. වතුර දාන්න. ඒ කවලම් කළා ඊට පස්සේ තමයි අපි මේකට මේ රස්නේ වතුර ටික දාන්නේ. මේ හාල් පිටි කිලෝ එකට මම ඊස් ටීස්පූන් එකක් දැම්මා. දාලා මේ වතුර ප්‍රමාණය ඒ අවශ්‍ය ප්‍රමාණය තමයි ගන්න වෙන්නේ. මට ඒක හරියට කියන්න බෑ කොච්චර අවශ්‍ය වෙනවද කියලා. මොකද සමහර පිටි වලට ඊට වඩා වතුර මම කියන ප්‍රමාණයට වඩා අල්ලන්න පුළුවන්. ඒ නිසා මම හොඳට කියලා දෙන්නම් මේක අනාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලා මේක හොඳට මෙතන මැද මේ විදිහට කරගන්න. කළා බලක් වගේ හදාගෙන ඊපස්සේ වතුර මේ දෙනවා. පරිස්සම් වෙනවනේ වතුර එකතු කරගත්ති. ගොඩාක් වතුර එකතු කරගන්න එපා. මේක පොඩි මෝලියක් වගේ තමයි මේක හදාගන්නේ. මේක අපේ ගොඩක් ඇලවෙන්නේ නැති විදිහට මේක හොඳ අනාගන්න. මේ බාල මම අනින විදිහේ මේක අතින්ම අනන්න ඕනේ. මේක ග්ලව්ස් දාගෙන කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඊට පස්සේ මේ බලන්න අඩුව ප්‍රමාණය බලන්න බලවල මේක ටික ටික තමයි මේකට වතුර එකතු කරගන්න ඕනේ. ඒක කියන්නේ රස්නේ වතුර වෙන්න ඕන. මේක හොඳට මේ වටේ තියෙන එකතු කර මේක මික්ස් කරන්න. ඒක වැදගත්ම දේ තමයි මේක පිටි තියෙන්න බෑ අඩි එහෙම. ඔයගොල්ලෝ විශාල ප්‍රමාණයෙන් කරනවා නම් ඒක හොඳට මතක තියාගන්න යට තියෙන පිටි ටික උඩට ගෙනත් උඩට කවලන්න. ඒවට පේනත් මේක දැන් almost හරි වගේ. උත් මම තා පොඩ්ඩක් වතුර මේකට එකතු කරනවා. මේ ගොඩක් කට්ටිය ආවි වතුර කොච්චර මේකට පාවිච්චි කරාද කියලා. ඔයගොල්ලෝ බලන්න මෙන්න මේ පදම තමයි එන්න ඕනේ. ඒක නිසා ඔයගොල්ලන්ට මට හරියට ඒ වතුර ප්‍රමාණය කියන්න බෑ. ඒක නිසා මෙන්න මේ පදම ආවහම මේක නතර කරන්න. වතුර දාන්න. තාලා මේක හොඳට බලන්න මේ අඩිය පිටි නෑ. ඒකෙන් හොඳට මේ ඉස්සලා තියෙනවා. ඊළඟට මෙන්න මේ දැන් හොඳට බලන්න මේක මේ වතුර ගතිය දැන් තියෙන මේ ප්‍රමාණය. ඊට පස්සේ මේක මේ විදිහට හොඳට මේ අතින් හොඳට අද කරලා මේක වහලා තියන්න ඕනේ අඩුම වශයෙන් පැය 6ක්. ඊළඟට මේක සමහර විදිහට මේක වෙනස් වෙන්න පුළුවන්. ඕගොල්ලෝ උෂ්ණ අධික රටක ඉන්නවා නම් මේක එච්චර වෙලා යන එකක් නැහැ. පැය 4ක් වගේ යනකොට මේක රෙඩි වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මේ ප්‍රථම අධියර මේක මෝලිය හදාගන්න මේ විදිහ තමයි ආප්ප. මේ අතේ තියෙන ඔක්කොම මේක තරව ගන්න. මේක නේද ඔය. ඩබල් එක මෙන්න මේ විදිහට. දැන් මේ බලන්න. මේකේ වතුර ගතිය නැහැ. මේ විදිහට සොෆ්ට් ගතිය තියෙනවා. මේක හොඳට බලාගන්න. මෙන්න මේ ප්‍රමාණය තමයි ඔයගොල්ලෝ මේ ආප්ප මෝලිය අනා ගන්න.
දැන් දැක්කනේ ඔයගොල්ලෝ. දැන් ඊට පස්සේ අපිට ඕනේ මේක හොඳට මේ පාවුනේ කියලා තියාගන්න. ඒකට මම පාවිච්චි කරනවා මේ ක්‍රීම් රැප් එකක්. මේක හොඳට ඒ තියෙන උෂ්ණත්වයත් එක්කම මේක හොඳට තියෙන අරින්න සහයක්. නැත්තම් මේකේ වැඩි ප්‍රතිඵල ගන්න පුළුවන් ඔයගොල්ලෝ ඕවර්නයිට් තිබ්බොත්. මේක හොඳට බහලා රැප් එකේ මේ ක්‍රීම් රැප් එක හොඳට බහලා තියන්න. දැන් වල පේනවා මෙන්න මේක තමයි පළවෙනි ස්ටෙප් එක. දැන් මෙන්න මේක හරියට තියන්න. දැන් මම ඔන්න ලෑස්ති කරගත්තා පැය 6කට කලින් මම මේ අනාගත ආප පිටියක ඔයගොල්ලෝ මම පෙන්නන්න හදන්නේ. දැන් ඔන්න මම මේ විදිහට මේක පොලේ අයින් කරාම මේක මේ තමයි වැදගත්ම එක තමයි ස්ටෙප් 2 එක. මෙන්න මේ විදිහට ආප මේ ඩෝ එකේ මේ විදිහට ඉරි තැයිලා තියෙනවා. දැන් ඔයාලට පේන ඇති මේ ඉරි එහෙම තැයිලා තියෙනවා. ඉතින් මේ ඉරි තැයිලා තියෙන එක පිළයි කියලා. ඊළඟට ඔයගලන්ට මේකට අවශ්‍ය වෙනවා දැන් මෙතන තියෙන්නේ හාල් පිටි කිලෝ එකක්. ඒකට මට අවශ්‍ය වෙනවා සීනි ටීස්පූන් 4ක්. දැන් මම මේක දානවා මම පාවිච්චි කරන්නේ කළු සීනි. ඔයගොල්ලෝ සීනි දිනන එක පාවිච්චි කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. සීනි වලින් කරන්නේ පොඩි රසකුත් ඊළඟට ආප්පේ වටේ හොඳට ලස්සනට මේ දුබුරු පාට කරලා ගන්න පුළුවන් කරකැවියක්. ඊළඟට අපිට ටීස්පූන් 2ක් අවශ්‍ය වෙන ලුණු. ඊළඟට අපිට අවශ්‍ය වෙන ප්‍රධාන දේ තමයි මේ දිය කරගත්ත මේ පොල් කිරි. දැන් මේ තියෙන පොල් කිරි. ඒක මතක තියාගන්න රස කර ගන්න එපා. මේ සිහිල්ල තිබුණොත් වඩා හොඳයි. නැත්නම් ඉක්මනටම පිපෙන්න ගන්නවි. මොකද මේ රස්නේ වතුර නිසා. දැන් මම මේකට පොල් කිරි ටික එකතු කරන්න හදන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙහෙම දෙයක් තියෙනවා. ඔයගොල්ලන්ට මේ වගේ විස්කයක් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් හැන්දකින් හොඳට කවලම් කරන්න මේක. ඒ කරද්දි මතක තියාගන්න පිටි තියෙන්න බෑ. මේක හොඳට කවලම් වෙන්න ඕනේ කිරිත් එක්ක. මේකත් මතක තියාගන්න ඔයගොල්ලන්ට වැඩි කරගන්න එපා පොල් කිරි. ගොඩාක් පොල් කිරි වැඩි කරගත්තොත් මේක ආප්ප හරියට ගන්න බැරි වෙයි. මොකද නැත්නම් දියාරු වැඩි වෙයි. ඔය දියාරු වැඩි වුණොත් ඔයගොල්ලන්ට වෙන්නේ මේ අයිම පිටි නැහැ මේකට දාලා අයිමත් ඝන කරගන්න. ඒක නෑ. පරිස්සමටයි මේ පොල් කිරි එකතු කරන්න. ඉතින් මෙන්න මේ කරුණු ටික හොඳට ඔයගොල්ලෝ මතක තියාගන්න ආප්ප හදන්න. මේ ඔයගොල්ලෝ කවලම් කරන්න. මේකේ හොඳම ලකුණක් තමයි තියෙන්නේ මේක හොඳට පිපිලාද කියලා බලන්න. එහෙම කරද්දි මේ අයින් වලින් හොඳ හිල් මතු වෙනවා. ඉතින් ඒ කියන්නේ හොඳට මේ ඩෝ එක හොඳට පිපිලා තියෙනවා. ළඟට තව පොඩ්ඩක් මම එකතු කරනවා. ආයෙත් කියලා දෙන්නම් මේකේ තියෙන ඕන තියෙන ඝනත්වය කොහොමද මොකක්ද තියෙන්න ඕන කියලා. දැන් මේ විදිහට හොඳට කවලම් වෙලා. දැන් මෙතන කවලම් වෙලා තියෙන්නේ. ඊළඟට මේ විදිහට පොල් කිරි එකතු කරලා තවත් පෑ දෙකක් මෙයා පැත්තකට එලා තියෙන්න ඕනේ. එතකොට තමයි මේක හරියට මේ පිටි පොල් කිරි ඔක්කොම එකතු වෙලා හොඳට පිපෙන්න පටන් ගන්න. ඉතින් මේකත් පෑ දෙකක් ඔයාලා මේක පැත්තකට කරලා තියෙන්න ඕනේ. ඉතින් උෂ්ණ අධික රටක ඔයගොල්ලෝ ඉන්නවා නම් පරිස්සම් වෙන්න මේක ඉක්මනින්ම හරියට. කියන්නේ පෑක් වගේ යනකොට. සීතල රටක ඉන්න අය සමහරට පෑ දෙකකටත් වැඩි යන්න පුළුවන්. මේක පිපෙන්නේ. ඉතින් ඒක පිපින්ද කියලා දැනගන්න ඕනේ. ඒ ගොඩාක් බිබුල් මේ තැන්වල තියෙනවා. ඉතින් ඒකෙන් තමයි ඔයගොල්ලෝ දැනගන්නේ ඒක පිපිලාද කියලා. මම ඒක ඔයගොල්ලන්ට පෙන්වන්න තව පොඩ්ඩක්. ඉතින් මෙන්න මේ ගානට තමයි තියෙන්න ඕන. මේක තව ටිකක් පිපෙන්න ගනීවි තව පැය දෙකකින් පස්සේ. ඉතින් එතකොට අවශ්‍ය පොල් කිරි දාගන්න තව පොල් කිරි ටිකක් සූදානම් කරලා තියාගන්න. දැන් ගොඩට පේනවා මේ පැය දෙකකට පස්සේ දැන් මේ ආප්ප මිශ්‍රණයේ තියෙන තත්ත්වය. දවල්ට පේන ඇති මේ වගේ පොඩි මේ බිබුල් තියෙනවා. ඉතින් ඔන්න ඕක තමයි ආප්ප මිශ්‍රණේ හරි කියලා දැනගන්න තියෙන හොඳම සලකුණ. ඉතින් ඊළඟට මේක බලා ගන්න ඕනේ තව එකක් තමයි මේකේ ඝනත්වය ඇත්ද කියලා. බලන්න මේ ඝනකම මේ ගාන තමයි තියෙන්නේ. නමුත් ඕගලන්ට අවශ්‍ය නම්
මට තියෙන කාඩ් පොඩ්ඩක් මේකට පොල් කෙටි එකතු කරන්න පුළුවන්. මම කිව්වනේ ඔයගොල්ලන්ට කලින් පොල් කෙටි පොඩ්ඩක් පැත්තකින් තියාගන්න කියලා. නිසා ඒකට පරිස්සමෙන් මේකට පොල් කෙටි අපි එකතු කරගන්න. මේ විදිහට. ඒකතු කරලා දැන් ඔයාලට ආප්යක් හදාගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට කියලා දෙන්න කොහොමද මේ තාච්චියට ආප්පේ දාගන්න කියලා. දැන් මම මේ විදිහට මේ ලිප පත්තු කරගත්තා. පත්තු කරගෙන ඊළඟට මේක මම මේක බලන්න මේකේ ඔයගොල්ලෝ ගොඩාක් වැදගත් ප්‍රශ්නයක් තමයි මගෙන් අහන. ඇයි මේ තාච්චිය දැම්මන් පස්සේ කඩා හැලෙන්නේ කියලා. එතකොට ගොඩක් වෙලාවට මේ තාච්චිය රස්නේ නැති නිසා තමයි මේ මිශ්‍රණේ දානකොට කඩා හැලෙන්නේ පස්සේ. ඊළඟට සමහර අය අහලා තිබුණා මේක ලොකු බිබල් වටේ එන්නේ මොකද කියලා. ඒ වෙන්නේ මේ තාච්චිය රස්නේ වැඩි. තාච්චිය රස්නේ වැඩින ගමන් මේ ඔක්කොම ලොකු බිබල් ඇවිල්ලා ඒක තාච්චිය ඇලෙන්න ගන්නවා. ඒක නිසා මතක තියාගන්න මේ ළඟට ලං කරලා බලන්න පුළුවන් අපිට මේකේ රස්නේ. ඔයාලට තේරෙන්නේ නැති ඔයගලන්ට ප්‍රශ්නේ වැඩි නම් මේකට දාන්න එපා. ඊළඟට තමයි මේක දාන්න කලින් මේ තාච්චියට ඔයගොල්ලෝ පාවිච්චි කරන තෙල් එකක්. ඉතින් ඒකට පොල් තෙල් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මට නම් මේ තියෙන කැනල් ඔයිල් එක පාවිච්චි කරන්න පුළුවන්. මතක තියාගන්න ඔයගොල්ලෝ මේ ඔලිව් ඔයිල් නම් පාවිච්චි කරන්න එපා. තාච්චිය ඊට පස්සේ බැටර් එක ඇලෙන්න ගන්න. ඉතින් මේ විදිහට අපිට පුළුවන් තෙල් ටිකක් මේ විදිහට ස්ප්‍රේ කරගන්න. කරගෙන මම පොඩිට හදාගත්ත තියෙන මේ තෙල් පිහිදාන හදාගන්න විදිය. ඒකේ මේක පිහිද ගන්න. ඊට පස්සේ බලන්න කොහොමද මේක රස්නියක්ද කියලා. ඉතින් මේ විදිහට තාච්චිය ගත්තා. මේ බලාගන්න මේ තාච්චිය දාන තැන බැටර් එක. මේ විදිහට මෙතෙන්ට ගන්න. ඊවල සබ් දෙනවා. ඒ දාලා ඉතුරු ටික මේක අන්න දිගේ මේ විදිහට කවලම් කරනවා. මේ ගමන් ඉතුරු මිශ්‍රණය මේ වටේ ගියන් පස්සේ මැදට එන්න ඕනේ ඉතුරු මිශ්‍රණය. දැන් දැක්ක නේද? ඊට පස්සේ මේක මේ විදිහට ඊළඟට හොඳට මතක තියාගන්න මෙන්න මේ ගින්දර පාලනය. මේ ආප්පට හරි වැදගත් වෙනවා මේ ගින්දර පාලනය කරගන්න. මොකද ගොඩක් අය පාට ගින්දර වැඩි කරගන්න. ගින්දර වැඩි කරගන්නත් එපා, ගොඩක් අඩු කරගන්නත් එපා. මෙන්න මේ ආකාරයෙන් තමයි ගින්දර තියෙන්න ඕනේ. ඒක හරි වැදගත් ආප්පයක් උච්චගatti අනිවාර්යෙන්ම ගින්දර පාලනය වැදගත් වෙනවා. ඊළඟට අපි බලමු කොහොමද ආප්පේ. දැන් අපි බලමු කොහොමද ආප්පේ තත්ති කියලා. දැන් මේ පේන නේද ඔයගලන්ට මේ ආප්පේ හොඳට ඉදිරියට තියෙන්නේ. ඊළඟට මේක හරි විදියට බැටර් එක හරිනම් ගින්දර පාලනේ හරියටම හරිනම් මෙන්න මේ විදියට මෙතනින් වෙන් වෙන්න ඕනේ. මේ පේන්නේ නේද? අයිනේ ගැලවිගෙන ඉන්නේ මේ. ඒ කියන්නේ හරියටම මේක ආප්පේ හරියටම කුක් කරලා තියෙන්නේ. ඒ වගේම මේක හරි ලේසියෙන් ගලව ගන්න පුළුවන්. මම ඔයගලන්ට පෙන්නන්න කොහොමද මේක ගලවන්නේ කියලා. මේකට හැමලා මේ ගහන්න ඕනේ නැහැ. බලන්න. ඉතින් ගලවුවම මේ විදිහට තමයි ආප්පේ හරි මිශ්‍රණේ හරිනම් ගින්දරත් හරියට හරිනම් එන්න මේ විදිහට එනවා. මේක හරි වැදගත් මේ විදිහට ආප්පේ එනවා. දැන් තේරෙන්නේ කොච්චර ලේසියෙන් ආප්පේ ආවද කියලා. ඒ නිසා මෙන්න මේ මම කියලා දීපු මූලික කරුණු ටික හොඳට ඔයගොල්ලෝ මේ පිළිපැද්දන් පස්සේ තමයි මෙන්න මේ විදිහට ආප්පයක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේක මම තාක්ෂ ඔයගොල්ලෝ කියලා දෙන්න. ඊළඟට මතක තියාගන්න ඕනේ මේ වගේ තාච්චියක් පාවිච්චි කරද්දී විතර තෙල් ගාලා තෙල්වලින් පිහදාන්න. ඒ වගේ මේ වගේ හොඳට පිරිසිදුව තමයි මේ තාච්චිය ඇතුළේ තියෙන්න ඕනේ. නැත්තම් මේ රොඩු කොහේ හරි රැඳිලා තිබුණොත් ඊළඟට තාච්චියෙන් ආප්පේ එළියට ගන්න බැරි වෙයි. නැවත ඔයාලා බලන්න හොඳ රස්නියක්ද කියලා. දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද බිත්තර ආප්පයක් දාගන්නේ කියලා. මේක බලාගන්න. ඒ විදිහටමයි අපි දාන්නේ මිශ්‍රණේ. මේ විදිහට ඉඳලා බටේ කෑවෙන හොඳට මේ මිශ්‍රණය දාගන්න. දාලා මේ විදිහට බලන්න මම කියලා දෙන්න කොහොමද මේ බිත්තරේ තනියෙන් කඩන්නේ කියලා. මේ ඇඟිලි අල්ලගත්ත මේ වගේ ඇඟිලි තුනට. ඒකෙන් මේක මේ විදිහට ට්විස්ට් කරන්න. මම දෙන්නේ ඇරිය හැටි. දැන් මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. ඊපස්සේ මේක අයින් කරගන්න.
දැන් ඔයාලට පේනවා ඇති බිත්තර වැටලා තියෙන හරියට. මතක තියාගන්න බිත්තර ආප්පයක් හදද්දි ගින්දර පොඩ්ඩක් අඩු කරගන්න ඕනේ. නැත්තම් වෙන්නේ මැද බිත්තර හරියට කුක් වෙන්නේ නැහැ. වටේ විතරක් කුක් වෙලා තියෙන්නේ. ඒ නිසා සැලකිලිමත් වෙන්න ගින්දර වැඩි කරලා දාන්න එපා බිත්තර. ඉතින් බලමු කොහොමද දැන් බිත්තර ආප්පය කියලා. මම ඉතින් මේ ලස්සනට මේ ආප්පේ දාන්න බිත්තර ආප්පේ හොඳට කුක් වෙලා තියෙනවා. දැන් පේන්නේ නේද ඔයගොල්ලෝ මේ ගැලවෙන්නේ? මේ ගැලවිලා තියෙන එක තාච්චිය වෙන් වෙනවා. ඒ කියන්නේ හරියට මේක රෙඩි කියන එක තමයි මෙතනින් සංකේතවත් වෙන්නේ. අපි බලන්න මේ මම ගන්න හැටි. මේක නිකාම් නෙමෙයි. මේ දඟලන්න ඕනේ නැහැ. ඊළඟට බලන්න මේක දැන් ක්‍රිස්පියට මේක දැන් ඔයගොල්ලන්ට පුළුවන් වුණා තුණු ගම්මිරිස් මේකට දාගන්න. ඉතින් බලන්න මේ මම ඔයගොල්ලන්ට පෙන්නන්න කැඩෙන විදිය මේ ක්‍රිස්පියට කැඩෙනවා. මේ විදිහට තමයි මේක කැඩෙන්න ඕනේ. මම මේ කාලා බලනවා. මේක දුන්නු සීනි හොඳටම තියෙනවා ආප්පේ. ඔන්න ඔයගොල්ලෝ දකින්න ඇති මගේ ආප් මෙන්න මේ විදිහට තමයි ආප් හැදුවන් පස්සේ තියෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට උත්සාහ ගන්න මේ විදිහටම ආප් හදන්න. ඊළඟට මම ඔයගොල්ලන්ට තව එක දෙයක් දැනුවත් කරන්න ඕන දෙයක් තමයි මේ පොල් කිරි භාවිතය. පොල් කිරි සමහරු මගෙන් අහලා තිබුණා කොහොමනවද මොන වගේ පොල් කිරිද පාවිච්චි කරන්නේ. විශේෂයෙන් මේ විදේශ රටවල ඉන්න අය. එයාලට මට කියන්න තියෙන්නේ මේ ටින් වල තියෙන පොල් කිරි පාවිච්චි නොකර ඔයගොල්ලන්ට පුළුවන් හොයාගන්න ෆ්‍රෙෂ් පොල් සමහර රටවල තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මේ පවුඩර් එකක් තියෙනවා. ඒ පවුඩර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මේ ඔයගොල්ලන්ට මේ නැත්තම් ෆ්‍රෙෂ් පොල් තියෙන ඒවා මිල් කරලා ගන්න පුළුවන්. ගොඩක් අහන අය ප්‍රශ්නයක් තමයි මේ වල අඩංගු දෑ මොනවද කියලා. ඇත්තටම මේක ඔයගොල්ලන්ට මේ ෆ්‍රෙෂ් පොල් පාවිච්චි කරනවා නම් මේ ආප්ප කියන්නේ vegan friendly ආහාරයක්. මොකද ගොඩක් අය මට මේ දවස්වල ප්‍රශ්න කරලා තිබුණා මේ ගැන පොඩ්ඩක් සඳහන් කරන්න කියලා. ඔන්න ඔයගොල්ලෝ දැන් දැක්ක කොහොමද ආප් හදන්නේ කියලා. ඉතින් ඊටත් වඩා තවත් මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලෝ දන්නවා මගේ Facebook page එක. ඒකට message කරන්න මට පුළුවන් විදිහට පොඩු උදව් කරන්න. ඒ වගේම මේක හොඳ අවස්ථාවක් තමයි ඔයගොල්ලන්ට ස්වයං රැකියාව පටන් ගන්න කෙනෙක් ඉන්නවනම් ඉතින් මෙන්න ආප් ඔයාලට ගන්න පුළුවන්. මේ වගේ උත්සාහ ගන්න මොන හරි දෙයක් කරලා ව්‍යාපාර පටන් ගන්න. මේකේදී මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කියන්න මම ඔයාලට උදව් කරන්න පුළුවන්. එහෙනම් අද මම මේ වීඩියෝ නතර කරනවා. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.